ආයුබෝවන් අප්ඩේට් හබ් YouTube ප්‍රවෘත්ති නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. දවසේ අලුත්වන පුවත් දැනගන්න ඔබත් කැමති නම් අපගේ නාලිකාව සබස්ක්‍රයිබ් කර තියාගන්න. පාකිස්තානයේ දේශ සීමාව ආසන්නයේ නැගෙනහිර ඇෆ්ගනිස්තාන කලාපයේ රික්ටර් මාපක 6ක ප්‍රබල භූකම්පනයක් සිදුවීමෙන් දරුණු විනාශයක් සිදුව තිබෙනවා. ජලාලාබාද් නගරයට සැතපුම් 17ක් පමණ නැගෙනහිරින් අපි කේන්ද්‍රයේ පිහිටා තිබූ මෙම භූකම්පනයෙන් නන්ගාර්හාර් සහ කූනාර් පළාත්වලට දැඩි බලපෑම් එල්ල වී තිබේ. මෙම ස්වභාවික විපත හේතුවෙන් මේ වන විට පුද්ගලයන් 600කට වඩා සිය ජීවිත අහිමි වී ඇති අතර තවත් 1500කට අධික පිරිසක් තුවාල ලබා ඇති බවට තහවුරු වී ඇත. කුනාර් පළාතේ ගම්මාන රැසක් සම්පූර්ණයෙන්ම විනාශයට පත්ව ඇති අතර බලපෑමට ලක් වූ අනෙකුත් ප්‍රදේශවලටද සැලකිය යුතු හානියක් සිදුව ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කරනවා. කිලෝමීටර් 8-10ක් අතර නොගැඹුරු මට්ටමක මෙම භූකම්පනය සිදු වී තිබීම හේතුවෙන් එහි බලපෑම ඉතා තීව්‍ර වී ඇති අතර සිද්ධියෙන් පසුව අඛණ්ඩව පසුකම්පන වාර්තා වෙමින් පවතිනවා. බලපෑමට ලක් වූ කලාපය දුෂ්කර කඳුකර ප්‍රදේශයක් වන අතර එහි ඇති නිසි ප්‍රමිතියකින් තොරව ඉදිකරන ලද ගොඩනැගිලි භූකම්පනවලට ඔරොත්තු දීමේ හැකියාවෙන් තොරවීම මෙම විනාශයේ තරම වැඩිවීමට හේතු වී තිබෙනවා. සහන සේවා සහ මුදා ගැනීමේ මෙහෙයුම සඳහා හෙලිකොප්ටර් යානා සහ විශේෂ කණ්ඩායම් යොමු කර ඇත. කලාපයේ පවතින දුෂ්කර භූ විෂමතාව හේතුවෙන් එම කටයුතු සඳහා බාධා එල්ල වී ඇත. ඇෆ්ගන් තාලිබාන් රජය විපතට පත් ජනතාවට සහන සැලසීම සඳහා හදිසි ප්‍රතිචාර කණ්ඩායම් බලමුළු ගන්වා ඇති අතර ජාත්‍යන්තර ප්‍රජාවගෙන් ආදර ඉල්ලා සිටිනවා. මෙම භූකම්පනයෙන් කම්පන තරංග ඇෆ්ගනිස්තානයේ අගනුවර වන කාබූල් නුවරට සහ පාකිස්තානයේ ඉස්ලාමාබාද් නගරයටද දැනී තිබේ. සක්‍රීය භූතැටි මායිම්ව පිහිටා ඇති ඇෆ්ගනිස්තාන කලාපයේ අභියෝග තවදුරටත් උග්‍ර කරමින් මෙම සිදුවීම මෑත ඉතිහාසයේ එරටට බලපෑ දරණතම ස්වභාවික විපත් අතරට එක් වෙයි.